සුබ දවසක් හැමෝටම. Beauty Tips with Mali YouTube නාලිකාවට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්නේ මැජික් පැක් එකක් හදන විදියයි. පාවිච්චි කරන පළවෙනි දවසෙන්ම ඔයාලට බෙස්ට් රිසල්ට් එකක් ගන්න පුළුවන්. අපි බලමු මුලින්ම මේ පැක් එක හදන්න මොනවාද ඕනේ කියලා. අපිට ඕන වෙනවා හන ඇට, සුදු හාල්, කඩල පිටි, කෝපි. මම මේ හන හැටයි සුදු හාලුයි හෝදලා වේලලා කුඩු කරගෙන තියාගෙන ඉන්නවා. මේ තියෙන්නේ ඒ කුඩු කරගත් හාල් පිටි, හන පිටි. අපි දැන් මේ පැක් එක හදමු. මුලින්ම හන හැටයි සුදු හාලුයි සම සමව ගන්න ඕනේ. මේ දෙක වතුර ටිකක් දාලා හොඳට උකු මිශ්‍රණයක් වෙනකන් තම්බ ගන්න ඕනේ. මේ තම්බාගත් උකු මිශ්‍රණය කපු රෙදි කෑල්ලකින් පෙරලා බෝල් එකට දාගන්න. මේ තියෙන්නේ අපි ඒ තම්බාගත් මිශ්‍රණය. මේක අපි දැන් කපු රෙදි කෑල්ලකින් පෙරා ගන්න ඕනේ. මේ තියෙන්නේ ඒ අපි හදාගත්ත හන මිශ්‍රණය. පෙරලා ගත්තට පස්සේ මෙන්න මේ වගේ ජෙල් එකක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. අපි දැන් මේකට ඇඩ් කරමු කඩල පිටි මේස හැන්දක්, කෝපි. මේ හදාගත්ත පැක් එක දැන් මං මගේ අතට ඇප්ලයි කරලා තියෙන්නේ. මේක අපි විනාඩි 20ක් තියන්න ඕනේ. විනාඩි 20ක් නෙමෙයි 30ක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මේ ඔක්කොම ස්වභාවික දේවල් නිසා. හන කියන්නේ අපේ මූණට විතරක් නෙවෙයි අපේ හෙයා එකටත් ගොඩක් බෙනිෆිට් ලැබෙන දෙයක්. ඔයාලා බ්ලීචින් ක්‍රීම් ගාලා ඔයාලගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම්, තව ඔයාලගේ මූණේ මාක්ස් තියෙනවා නම් මේ හන වලින් ඒ සියලු දේ මග හරවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හාල් පිටිත්. අපේ ස්කින් එක ටයිට් කරන්න, පෝසස් ලොක් කරන්න, ඒ වගේම ස්කින් එක ග්ලෝ කරන්නත් මේ හාල් පිටි අපිට ගොඩක් උදව් වෙනවා. මේ තියෙන්නේ ළමයි විනාඩි 20කට පස්සේ මගේ අත් දෙක. ඔයාලට පේනවා නේද කොහොමද වෙනස කියලා? මං මේකට කිසිම ෆිල්ටර් එකක් පාවිච්චි කරලා නැහැ. ඔයාලත් මේ පැක් එක යූස් කරලා ඔයාලගේ රිසල්ට් මට කමෙන්ට් කරන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.